ග්‍රාම නිලධාරිවරයෙකුගේ ක්‍රියාවන් හේතුවෙන් පීඩාවට පත් වුණ මහජනතාවට වහාම සම්බන්ධ කරගත යුතු නිල රජයේ දුරකථන අංක රජය විසින් නිවේදනය කර ඇත. සම්බන්ධ විය යුතු දුරකථන අංක 19 05. ජනාධිපති ලේකම් කාර්යාලය 011 235 43 54 011 235 46 55 011 248 45 02 011 24 84 600 011 24 84 700. පැමිණිල්ලක් කිරීමේදී සැපිය යුතු විස්තර: ග්‍රාම නිලධාරිවරයාගේ නම, ඔහු සේවය කරන ග්‍රාම සේවා වසම, අදාළ ප්‍රාදේශීය ලේකම් කොට්ඨාසය, දිස්ත්‍රික්කය, ඔබ පීඩාවට පත් වූ ආකාරය පිළිබඳ විස්තර හෝ ග්‍රාම නිලධාරිවරයා හරහා නිර්දේශිත බව කියන වංචාකාරී ගෙවීම් අක්‍රමිකතා සම්බන්ධ තොරතුරු. ඔබේ පැමිණිලි භාෂා තුනෙන්ම ලියාපදිංචි කළ හැක. කිසිවෙකුගෙන් අයද සිටීමට අවශ්‍ය නැත. පළමුව ඔබට වගකිව යුතු ග්‍රාම නිලධාරිවරයාගෙන් ඔබේ අයිතිය ඉල්ලන්න. වරද දිගටම සිදුවන්නේ නම් ඉහත සඳහන් රජයේ දුරකථන අංක භාවිතයෙන් කෙළින්ම පැමිණිලි කරන්න. ඔබේ අයිතිවාසිකම් සඳහා යුක්තිය ප්‍රමාදයකින් තොරව ඉටුවන බවට රජය සහතික වෙයි.